සුබ දවසක් ඔයාලට. අදත් මම අරන් ආවේ ලස්සන ක්‍රාෆ්ට් අයිටම් එකක් ඔයාලට. මේ වගේ ලස්සන හොරුබුහුටි මේ චූටි කොයින් පර්ස් එකක් තමයි අද වීඩියෝ එකකින් කියලා දෙන්නේ. මේ වගේ ලස්සන මේක හරිම හොරුබුහුටි මේ ඔයගලන්ට ඇත්තටම මේක විකුණන්න මහන්න පුළුවන්. ලස්සනට මහපුවම රුපියල් 350 400කට වගේ ගානකට විකුණන්න පුළුවන් මේක. මේ වගේ මේ ලස්සන ඒ කියන්නේ මේක ඇත්තටම මම මේ මීට කලින් ගොඩක් මේ වගේ වීඩියෝස් කරලා තිනවා. ඒව ඇත්තටම මේ ඔයාලට වැඩි වෙලාවක් යන්න නැතුව විකුණන්න මහන්න පුළුවන් අයිටම්ස් ගොඩක් මම මීට කලින් වීඩියෝස් වල කරලා තිනවා. මේකත් ඒ වගේ ලස්සන හොරුබුහුටි අයිටම් එකක්. මේ නිකන් බෑග්පැක් එකක් වගේ චූටි මේක මේ එම්බ්‍රොයිඩරි කරපු එකක්. මේ වගේ පොඩි එම්බ්‍රොයිඩරි එකක් එහෙම කරලා වුණත් මහන්න පුළුවන්. printed තනි පාට රෙද්දෙන් කරනවා නම් එහෙම පොඩි එම්බ්‍රොයිඩරි එකක් කරලා මහන්න පුළුවන්. නැත්නම් printed මේ වගේ රෙදි වලින් කරන්න පුළුවන්. මේ වගේ මේ printed රෙදි වලින් කරපු එකක්. අපි බලමු මේ පර්ස් එක කොහොමද මහන්නේ කියලා. මේකට දැන් අඟල් 4යි 3 කාලක් පළල අඟල් 6ක් දිග මේ වගේ printed රෙදි කෑලි දෙකක් ඕනේ. ඒ සයිස් එකෙන්ම පාට රෙද්දකින් මේ ලයිනින් වලට පාට රෙද්දකින් ඒ සයිස් එකෙන්ම කෑලි දෙකක් ඕනේ. ඊට පස්සේ මේ චූටි මේ printed එකකින් කෑල්ලක් ඕනේ. මේ පැත්තට අඟල් 2යි අඟල් 2.5ක් 3ක් විතර වෙන කෑල්ලක්. ඊට අමතරව මේ වගේ මේක අඟල් 5යි කාලක් විතර වෙන සිප් එකක්. ඊට වඩා දිග වුණත් කමන්නේ මේ වගේ මෙහෙම ප්ලාස්ටික් සිප් උනත් ගන්න පුළුවන්. තව මේ වගේ චූටි රින් එකක්. මේක මේ අර කීටෙක් වලට ගන්න රින් එකක් උනත් කමන්නේ. මේ රින් එක නම් අඟල් මේ සෙන්ටිමීටර් 2ක් ඩයමීටර් එක තියෙනවා. මේ වගේ චූටි රින් එකකුත් ඕනේ. මුලින්ම මේක මෙහෙම මැදින් නමලා මේ විදිහට මේක වටේ මහ ගන්න ඕනේ. මේක දාලා මෙහෙම මේක මෙහෙම ඇතුළට නමන්න ඕනේ. මේ විදිහට මේක මෙහෙම මැද ලකුණු කරගෙන ඊට පස්සේ මෙතන පහළට අඟලක් විතර පහළින් මේ රින් එක අල්ල ගන්න ඕනේ. හරි මැදින්. මේ විදිහට රින් එක අල්ල ගන්න ඕනේ මුලින්ම. ෆුට් එක හයි කර ගන්න ඕනේ. දැන් මේකට මේ සිප් එක අල්ලන්න ඕනේ. මේ විදිහට මේක අනිත් පැත්ත හරවලා මේකේ මැදින්ම තමයි මේ සිප් එකත් ලකුණු කර ගන්න ඕනේ. එහෙනම් මැද ලකුණු කරගෙන සිප් එකේ හරි මැද ලකුණු කර ගන්න ඕනේ.
මේක දැන් මෙහෙම තමයි තියෙන්නේ. මේක සිප් එකේ අනිත් පැත්ත තමයි මෙහෙම අල්ලා ගන්නවා. මේ විදිහට මේ විදිහට මෙහෙම තියාගෙන ඊට උඩින් මේ ලයිනින් කෑල්ල තියන්න ඕනේ. මේ විදිහට හරි ගානටම මේ පින් කරලා ඒක තියාගන්න ඕනේ සිප් එක. ඊට පස්සේ මේක අල්ලන්න ඕනේ. ඊට පස්සේ මේක උඩින් මැහුමකුත් තව ගහන්න ඕනේ. මේ විදිහට හොඳ පැත්තට හරිය විදිහට ගානට මේ අල්පින්දි ගාලා හදාගෙන ඊට පස්සේ ඉස්සෙල්ලා වගේම මේ විදිහට මේ අනිත් එකත් තියාගන්න ඕනේ. ඒ විදිහට මහ ගන්න ඕනේ. දැන් මේ විදිහට මේ ලයිනින් එකේ මේ විදිහට අඟල් දෙකක් විතර ඉඩක් තියලා මෙතන මෙහෙම මහගෙන යන්න ඕනේ. ඊට පස්සේ මේකෙත් මෙහෙම මේ දිගටම මහනවා. ඊට පස්සේ මේක මෙහෙම ආපහු හරවනවා. මෙහෙම මේ විදිහට මෙතන මේ මැද්ද දිග අර ගන්න ඕනේ. ඊට පස්සේ මේක මේ මූට්ටුව හරියටම මෙතන මේ මැද්දට එන විදිහට මේක පින් කර ගන්න ඕනේ. මේ විදිහට දෙපැත්තම මේ අර මැදට තියලා හරියටම එන විදිහට තියලා දැන් මේකේ මෙහෙම සෙන්ටිමීටර එකක් විතර ඉඩක් තියලා මේකේ මෙහෙම දෙපැත්තම මහන්න ඕන. දැන් මේකේ මහල වෙන්න මේ දෙපැත්ත එක පැත්තට මැහුම් දෙක ගැහුවොත් කමන්නේ. මොකද දැන් මෙතන සෙන්ටිමීටර් දෙක ගානේ දෙපැත්තේ හතර පැත්තෙම කපලා අරිනවා. එතකොට එහෙම වුණාම නැත්තම් මෙතන මේ මැහුම ගැලවිලා යන්න පුළුවන්. ඒ නිසා මේකේ තව මැහුමක් ගැහුවට කමක් නැහැ. මේකේ දැන් සෙන්ටිමීටර් දෙක ගානේ මේ කොන් වල ලකුණු කරගන්න ඕනේ.
දැන් මේක කපන්න ඕන මේ විදිහට. ඊට පස්සේ මේක අනිත් පැත්ත හරවලා දැන් මේකේ මේ හොඳ පැත්ත අහුවෙන්නේ නැති වෙන්න මේ ලයිනින් එකට මැහුමක් ගහන්න ඕනේ ඇරිච්ච තැනට. දැන් මේ විදිහට තමයි තියෙන්නේ මේ වෙනකන්. දැන් ඔයා කරන්න ඕන දැන් මේක මේ ලයිනින් එක මෙහෙම ඇතුල් පැත්තේ තියෙන එක හොඳට උඩට ගන්න ඕනේ, නැත්නම් ඇතුලේ මැහුම වදින්න නැති වෙන්න පුළුවන්. එහෙනම් මේක හොඳට අල්ලලා මේ විදිහට හොඳට අල්ලලා මේ මෙතන මිලිමීටර් දෙකක විතර මිලිමීටර් දෙකක් විතර ඉඳ තියෙන මේකේ මැහුමක් ගන්න ඕනේ. දැන් මේක හොඳට මෙහෙම කන පිට හරවලා මේ විදිහට මේ හොඳට කොන් එහෙම එළියට ගන්න ඕන. ඊට පස්සේ මෙහෙම සෙන්ටිමීටර් 7ක් ලකුණු කරගන්න ඕන. හතර පැත්තේ මේ විදිහට දැන් ඊට පස්සේ මේක දිගේ මෙහෙම මැහුමක් ගන්න ඕනේ හතර පැත්තටම.